සියලුම දෙනාට සුබ දවසක්. අද මේ වීඩියෝ එකෙන් අපි බලන්නේ මියුසික් ට්‍රැක් එකක තියෙන වෝකල් එක ඉවත් කරගන්න හැටි ගැනත් ඒ වගේම වෝකල් එක විතරක් ඉතුරු කරලා මියුසික් එක ඉවත් කරගන්න හැටි ගැන. ඉතින් මේ වැඩේ කරන්න හරිම සරලයි. මුලින්ම අපි කරන්න ඕනේ මේ විදිහට මේ ඩෙක් A එකට හරි ඩෙක් B එකට හරි කැමති එකකට මියුසික් ට්‍රැක් එකක් මුලින්ම ඇඩ් කරගන්න ඕනේ. මේ විදිහට ට්‍රැක් එක ඇඩ් කරගත්තට පස්සේ අපි මේක මම පොඩ්ඩක් ප්ලේ වෙන විදිහ ඔයගලන්ට පෙන්නන්නම්. ඉතින් ඔයගලන්ට පේනවා ඉතින් මේ මියුසික් ට්‍රැක් එකේ වොයිස් එකක් තියෙනවා. ඉතින් මේ වොයිස් එක අයින් කරගන්න මේ virtual DJ එකෙන්ම ආපු ඔප්ෂන්ස් කිහිපයක් තියෙනවා. අපි බලමු මොනවද ඒවෙන් කරන්න කියලා. ඉතින් මේක ප්ලේ වෙනකොට ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන වොයිස් කියන එක ක්ලික් කරන්න. මේක ක්ලික් කරාම මෙන්න මේ විදිහට මැසේජ් එකක් එනවා. මේක ක්ලෝස් කරන්න. දැන් මේක ප්ලේ කරොත් ඔයාලට වෝකල් එක මේකෙන් ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මම මෙතන ප්‍රෙස් කරනකොට වෝකල් එක ඇහෙනවා. මේක ඉවත් කරනකොට වෝකල් එක ඇහෙන්නේ නැතුව යනවා. ඊළඟට අපිට පුළුවන් මේකේ තියෙන ඉන්ස්ට්‍රුමන්ට් ඒ වගේම බේස්, කික් එක, හයි හැට් මේ වගේ දේවලුත් මේක ඉවත් කරන්න. ඒතර අපිට පුළුවන් වෝකල් එක විතරක් ඉතිරි කරලා සම්පූර්ණම මියුසික් එක ඉවත් කරලා දාන්න. ඒකට අපි කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේවා එකින් එක ඔෆ් කරන එක. Castle in the sky, we can run away and leave this world behind. Please just take me home, you a castle in the sky, castle in the sky. හරි. ඔයගලන්ට පේනවා ඇති ඒක අපි කරගත්තේ කොහොමද කියලා. එහෙම නැත්නම් මේක සරල විදියට දැන් මේ හැම ඔක්කොම ඔන් වෙලා තිනකොට අපිට පුළුවන් වෝකල් එක පමණක් ගන්න මෙන්න මේ අකපෙල්ලා කියන එක ඔන් කරලා. ඔයගලන්ට පේනවා ඇති. මෙන්න මේ විදිහට අකපෙල්ලා කියන එක විතරක් ඔන් කරාට පස්සේ මෙතනින් අපිට පුළුවන් මේ මියුසික් එකේ මේ මියුසික් ට්‍රැක් එකේ මියුසික් එක ඉවත් කරලා වෝකල් එක විතරක් ගන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ ඉන්ස්ට්‍රුමන්ටල් කියන එක විතරක් ඔබන්න. මේක මේ බටන් එක ප්‍රෙස් කරන්න. එතකොට වෝකල් එක ඉවත් වෙලා ඔයාගේ මියුසික් එක විතරක් ඇහෙන්න ගන්නවා. ඉතින් මේ හදාගන්න මියුසික් ට්‍රැක් එක දැන් අපි හිතමු දැන් ඔයා වෝකල් එක ඉවත් කරගත්තා කියලා. වෝකල් එක ඉවත් කරගත්තට දැන් මේක එක්ස්පෝර්ට් කරගන්න එපා. අපිට සේව් කරගන්න අවශ්‍ය වෙනවානේ. එතකොට අපිට කරන්න තියෙන එකම ඔප්ෂන් එක තමයි මෙන්න මෙතනට ගිහිල්ලා අපිට පුළුවන් මේක රෙකෝඩ් කරන්න. මෙතනින් ෆයිල් නේම් එකක් දීලා අපිට පුළුවන් මෙන්න මෙතන ප්‍රෙස් කරලා ෆයිල් නේම් එකක් සටහන් කරන්න. ඔයාලට කැමති ෆයිල් නේම් එකක් දෙන්න පුළුවන්. මම මියුසික් කියලා දෙනවා. දීලා මෙතනින් සේව් බටන් එක ප්‍රෙස් කරනවා. මෙතනින් අහනවා ෆෝමැට් එක මොකද්ද? MP3 ද OGG ද FLAC WAV මේ කැමති එකක්. ඔයාලට එකක් දීලා මෙතනින් ස්ටාර්ට් රෙකෝඩින් දීලා මේක දැන් අපිට ඔයාලට රෙකෝඩ් කරන්න ඕන වෙන්නේ වොයිස් එක නැතුව කියලා අපි හිතමු. එතකොට එහෙම දීලා ප්ලේ කරන්න තියෙන්නේ. ඔයාලට පේනද මෙතනින් මේක රෙකෝඩ් වෙනවා කියලා. ඉතින් ඊළඟට සම්පූර්ණ මේක ප්ලේ වෙලා අවසන් වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් ස්ටොප් රෙකෝඩින් දෙන්න. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේ රෙකෝඩඩ් ෆයිල් කියන එක ක්ලික් කරලා මෙන්න මෙතනින් show in explorer ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඔයා මේක සේව් කරපු තැන. එහෙම නැත්නම් ડોකියුමන්ට් ඇතුළට තමයි මගේ මේක සේව් වෙලා තියෙන්නේ. හරි. මම හිතුවා ඔයගලන්ට මේ ටියුටෝරියල් එකෙන් හොඳ දැනුමක් ලැබෙන්නේ නැති කියලා. එහෙනම් අපේ channel එක අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.